නෑ බුන්ඩිය පේන්න අඳින්නේ. නෑ බුන්ඩිය පේන්න අඳින්නේ. එහෙම තමයි ඕක අඳින්නේ, චුට්ටක් පෙවුනට කමක් නෑ. චූටි බබාලානේ තාම. කොහොමද ඕපන් කරන්නේ? ඈ? කොහොමද ඕපන් කරන්නේ එතකොට? ඕපන් කරන්න ඕනේ නෑ, ඔහොම තියන්න ලස්සනයි. කො චුට්ටක් පස්සට ගිහින් පෙන්නන්න. ඒයි. ඒයි. අපි ඒකට අඳිමුද බැනියමක් උඩින්. ඇයි බැනියමක් අඳින්න ඕනේ නෑ? උඩින් යන්න. මොකටද බැනියමක්? මේක පේන්නේ නෑනේ. අනේ බුණ්ඩිය පේනුනට කමක් නෑ. ඔයා තාම චූටි බබෙක් නේ. ලස්සනයි නේද? ලස්සනයි නේද? මිස් කෙනෙක්ව කියන්න දැන් නල කොස්සෙන්. කොස්සන් ගේනවද ඒ පාර? ඕවා ඇඳගෙන which කෙනෙක් වගේ යන්නේ නෑ. ඕක ඇඳගෙන බොහොම ඉන්න ඕන පුතේ නිවිලා. හිරයිනේ ඒක. ඈ? හිරයිනේ. ඔව් චූටි කාලේ මහපු එකක් නේ. දැන් අර බඩ පේනවනේ. ඒ කොහොමද ගලවන්නේ? ඇයි ගලවන්න ඕනේ? ඔහොම ඇඳගෙන ඉන්නේ රෑට ඕක ඇඳන්. දැන් ඒක ගලවන්න ඕනේ. දැන් මහ රෑ ඇඳේ ඕක ඇඳගෙන දොයි යන්න දැන්. ඇයි ගලවන්නේ? ගලවන්න ඕනේ. හා. ගලවන්න. කො බලන්න ආයි පොඩ පස්සට යන්න ලස්සන බලන්නකෝ අනේ. ඇඳව.